දැන් ඉන්නේ මේ පුවක්පිටිය හන්දියේ. මේ පුවක්පිටිය හන්දිය තියෙන්නේ කොළඹ අවිස්සාවෙල්ල පාරේ කිලෝමීටර් 3ක් විතර කොළඹ පැත්තට ආපුවම මෙතන මේ බෝඩ් එකක් ගහලා තියෙනවා. මෙතන ඉස්සරහින් කුමාරි ඇල්ල කියලා ගහලා තියෙනවා. මෙතන තමයි කුමාරි ඇල්ල, ඔය රන්මුදු ඇල්ල, ගොඩක් දියඇලි තියෙනවා. එතකොට සීතාවක බොටනිකල් ගාඩන් එකට මේ හැමතැනටම යන්නේ මෙතනින්. යාවා මේ කුමාරි ඇල්ලට. අද මාර සෙනගක් ඉන්නේ. කුමාරි ඇල්ල තියෙන්නේ බස්නාහිර පළාතේ කොළඹ දිස්ත්‍රික්කයටම තමයි අයිති වෙන්නේ. මේක සීතාවක රාජධානියට අයත් ප්‍රදේශයක් ඉස්සර. මේ ඇල්ලට මේ නම කියන්න හේතු වෙලා තියෙන්නේ මේ සීතාවක රාජසිංහ රජතුමාගේ මේ දූ කුමරියක් ඉඳලා තියෙනවා කුමාරි කියලා. ඒ කුමාරි මේ එතන තියෙන මේ වලට වැටිලා මැරිලා තියෙනවා. ඒ නිසා තමයි කුමාරි වල ඇල්ල කුමාරි ඇල්ල කියලා තියෙන්නේ. වතුර සාමාන්‍ය ප්‍රමාණයක් තියෙන අඩුයි. අද නිමාඩු දාසන්න ඉතින් කට්ටිය හැමෝම වගේ එනවා. එතන නාන්න මේ හැරිනම් සෑහෙන ගැඹුරයි. උඩහින් නාන්න පුළුවන්. උඩ එච්චරම අවුලක් නැහැ. මෙතන මේ වැටෙන තැන නම් මේ කට්ටිය නෑවට මෙතන එච්චරම නාන්න හොඳ නැහැ. එතන උඩ නාන්නත් පුළුවන් කට්ටිය නම් ගොඩයි. මතා පල්ලයට දෙන්නේ වැස්ස වැඩි කාලෙට මේ හැමතැනම වතුර යනවලු. ගියල්ලේ කතාව අපි පාර උඩට ගිහිල්ලා කියන්න. මේ සෙනග වැඩි, සද්ද වැඩි. අපි ටිකක් උඩට ආවා. පල්ලෙහා ගොඩක් සෙනග ඉන්නවා. මේ ඇල්ල මේ ගොඩක් උස ඇල්ලක් නෙමෙයි, උස මීටර් 4ක් වගේ තමයි උස. මේ ඇල්ලට එන්න ඕනේ කොළඹ අවිස්සාවෙල්ල පාරේ ඇවිල්ලා පුවක්පිටියෙන් දකුණට හැරිලා තුම්මොදර පාරේ කිලෝමීටර් 2ක් විතර ආපුවම බෝඩ් එකක් එමත් ගහලා තියෙනවා. හේවා ඉන්න පාරට හැරිලා තමයි එන්න ඕනේ. මේ පාරට සමාන්තරව තමයි මේ ඇල ගලන්නේ. පොඩ්ඩක් පහළට බහැලා දැන් අපි මේ ආපු පාරේ පහළට බහැලා යන්න ඕනේ ඇල්ලට. මේ ඇල්ලේ නාන්න එනවනම් මේ ඇල්ලට එනවනම් පරිස්සම් වෙන්න ඕනේ වතුර වැඩි වෙලාවට. මේ ඇල්ල වැටෙන තැනට නම් යන්න එපා. එතන ගොඩක් අනතුරුදායකයි. ගොඩක් මැරිලත් තියෙනවා. මේ රාජසිංහ රජුරුවන්ගේ දූ කුමරියත් මරුණානේ ඉතින්. ඔව් රාජසිංහ රජුරුවන්ගේ කියලා නෑ. මේ පැත්තෙම ගොඩක් තියනවලු මේ සීතාවක රාජසිංහ රජුරුවන්ගේ ඒ කාලේ කියන්නේ සීතාවක රාජධානි කාලේට සම්බන්ධ දේවල් ගොඩක් තියෙනවා. මේ ඇල්ලත් ඉතින් ඒකත් එක්කම බැඳිලා තියෙනවානේ. හරි අපි එහෙනම් ඊළඟට යමු ඇල්ල උඩ ඇල්ලට. ඒකට යන්න ඕනේ මේ පාරෙන් ගිහිල්ලා ආපහු පුවක්පිටිය පාරට දාලා පුවක්පිටිය පාරෙන් මේ තුම්මෝදර පැත්තට යන්න ඕනේ. තුම්මෝදර පැත්තට ගිහිල්ලා සීතාවක බොටනිකල් ගාඩන් එක පාස් කරලා යන්න ඕනේ. මෙතන ගාඩන් එක ඉස්සරහින්ම මේ පොඩ්ඩක් මීටර් 50ක් විතර යනකොට වම් පැත්තට තියෙන බස් හෝල්ට් එකක් එක්ක කොටිකන්ද ආරණ්‍ය සේනාසනය කියලා දාලා මෙතනින් තමයි යන්නේ ඇල්ල උඩ ඇල්ලට යන්නේ. සීතාවක පාක් එක පාස් කරලා පොඩි දුරක් ඉස්සරහට යනකොට බස් හෝල්ට් එකක් තියෙනවා. එතනින් ආරණ්‍ය සේනාසනය කියලා තියෙනවා. එතනින් වමට පාරේ එන්න ඕනේ උඩට. ආපුහම මීටර් 300ක් 400ක් වගේ ආපුහම ඇල්ලට යන තැනට එන්න පුළුවන්. එතන බෝඩ් එකකුත් ගහලා තියෙනවා. අපි දැන් මේ ඇල්ල ගාවට යන ගමන් ඉන්නේ. පාරයි ඉඳන් මීටර් 20ක් විතර වගේ තමයි ඇල්ලට තියෙන්නේ. පොඩි ඇල්ලක් දැන් නම් වතුරත් ගොඩක් අඩුයි. නාන්න නම් යනකොට නියම නාන්න දැන් ගොඩක් තියෙනවා. අපිට රබර් වත්තක් තියෙන්නේ. මේක වතුර වැඩි කාලෙට නම් මේ හැමතැනම වතුර දාගෙන යනවා උඩින්ම. ඇල්ල ගාවින් මේ පැත්තට පාරක් තියෙනවා. මේකෙන් ගිය හැකි නාන්න තැනට. නාන්න තැන් ගොඩක් තියෙනවා පල්ලෙහි. අපි පල්ලෙහාට ගිහින් බලමු. හොඳ නම් නාන්න කියලා බැලුවේ.
තව දියැලි ගොඩක් තියෙනවාද යන්න. අපි ආවා ඇල්ලේ පල්ලහැට. මෙතන මේ ඇල්ල වැටෙන තැන වලක් තියෙනවා. මේකේ නාන්න පුළුවන්. ලොකු ගැඹුරක් නෑ. අම්මෝ ලොකු මාළු ඉන්නවා. එනවාද මාළු? බලමු අපි වතුරට දාලා බලමු. මේ විදිහට තමයි ඇල්ල තියෙන්නේ. වහින කාලේට මේ උඩින් සම්පූර්ණ වතුර එනවලු. මේ දවස්වල නම් වතුර අඩුයි. රිලව් වෙනවා. මේ ඇල්ල ගොඩක් උස නෑ. මීටර් 4ක් විතර තමයි උස. මෙතනක් මාළු ඉන්නවා. පේනවද මාළු? ලොකු උන් ඉන්නවා මෙතන. මෙතනත් ඉතින් අර ගොඩක් දියැලි ගාව වගේ තමයි. කට්ටිය ඇවිල්ලා බෝතල්, පොලිතීන්, බියර් කෑන් ගොඩ දාලා ගිහිල්ලා. කරාද ලස්සන තැන් දවසින් දවස විනාශ වෙනවා මේ වැඩේ හින්දා. හැම තැනම තියෙනවා. ගේනේව අරන් යන්න බෑනේ ඉතින් කට්ටියට. එහෙනම් නාන්න යමු. කොන මාළු තමයි බලන්න තියෙන්නේ. මාර මාළු ගොඩක් ඉන්නේ. ලොකු උන් ඉන්නේ. බලන්න කොහමද මාළු? අපි නාලා ඉවරලා හැඳුම් මාරු කරගත්තා. කොහොම තමයි දියැල්ල තියෙන්නේ. වැස්ස වැඩි කාලෙට නම් මේ ගල් සේරම උඩින් වතුර වැටෙනවලු. එතකොට නම් මේ විදිහට එලා මෙතන නාන්නත් බෑ. ලස්සනට තියෙනවා ඉතින්. ආය දවසක වැස්ස වෙලාවක එන්න ඕනේ බලන්න. නාන්න නම් ගොඩක් තැන් තියෙනවා. මෙතන නාන්නත් පුළුවන්. අපි නෑ මෙතන. මේක මේ ස්වභාවිකව හැදිලා තියෙන තටාකයක් වගේ. මෙතනින් පල්ලෙහාට තැන් ගොඩක් තියෙනවා. හරි අපි එහෙනම් යමු දැන්. මෙතනින් තමයි යන්න තියෙන්නේ. දැන් නම් කට්ටියත් ආවා. අපි ඉස්සලා නනකොට නම් කවුරුත් හිටියේ නෑ. හරි අපි එහෙනම් යමු. නදන පල්ලෙහින් තමයි අපි නෑවි. මෙතන පොඩි කඩේකුත් තියෙනවා. මෙන්න අදන වහලව. බෝඩ් එකම ගහලා තියෙනවා කසල මිස් ලෙස බැහැර කරන්න කියලා. ඒ වුණාට ඉතින් අපේ කට්ටිය බෝඩ් වල විදිහටමනේ වැඩ.